ஐ வாண்ட் எஸ் எல் ஆர்ட் அகாடமி யூடியூப் சேனலில் கேட்டு அளவாதா தெரிந்த வகையும் கூட காதரிமா பிளிகான்னுவா அது மாங்க ஆல்ரெடி கேளுதுன்னு அண்ணே ஓலமே தகின லசனம லசன சுட்டி கவும கோமது லேசியம கருகான்னு கேளுத்தீங்க அதான் அப்படி பாலும் மே கவும லேசியம் மகான விதி அது மாம் பாவிச்சுக்கிறான்னு ஓல மே தகின சைஸ் சார்ட்டுக்கு இது மே சைஸ் சார்ட்டுக்கு மாம சம்பூர்ண வீடியோ காக்க வேணும் கரல தியனா ஏகே லிங்க்கு மாம தால தியானா இது ஓல்ட மே சைஸ் சார்ட்டுக்கு ராம தருவ ஒயாக்கு பபாக்கு மீ பாவி கல்லாம மே அதும மகான புழுவா இது மூலியம் அப்படி ரெதி கோட்டஸ் தேக்கட நவலா நவத்த வத்தாவாக் தேக்கட நமகான முக்கதா அப்ப எதிரி பசுபாலோ பிடி பசுபாலோ கின கோட்டாஸ் தேக்கம அப்ப எக்க சரே தமாய் கப்பாகான அதன் தவதையா தமாய் ஓ ரெதி நமகான இது கணப்பிட பேத்தேன் தமாய் ரெதி நமகான ஓன மம தம்மே கொந்த பிட பெத்தேன் தமாய் நமாகின தீனே முகது மா சுது பாட்டிங் அந்தித்து ஓல்ட பேதிலுவ பேனோனே நிசா முலிம் மம ரெதி கொட்டச இஹலிம் மென மே விதிர ரேகாவாக் கந்தகானோ மேம் அந்தகான ஹேதுவ தமாய் அப்பே ரெதி கொட்டச அதே எம தியனோனா ஏவை வத்தில அப்பிட மிமி கெலின் லக்குணுக்கரான நிவரதிவ லக்குணுக்கரான புழு அங்கின தமாய் அப்பி மெஹம அந்தகானே இட பாசே மென மே ரேகாவ மத்த ஒயாகே மகானக்கேனாகி உரஹிச மீம தெக்கட பெதலேனாகிய மெத்தனி லக்குணு கரகானோ ஏ மீமம் அப்படி பார்த்துட்டாத் மே ஆக்காரேட்டம லக்குணு கரகானோ உரஹிச மீமம் ஏ ஆக்காரேம தமாய் அப்படி பார்த்துட்டால் லக்குணு கரகாத்து இட பாசே ஏ ஹரஹா மே விதிர ரேகா வந்தகானோ ஆல்ட்டு மிக சம்பூர்ணம் வந்தகானோத் புழுவாங் மம் பாகியா வந்தகாத்தே இட பாசே மென மே லக்ஷயம் தேக்க யாக்கரலா மென மே ரேகாவத்துவாள்ட அந்தகான புழுவா இது பசி மம தேங் ஹதானே பப்புவாட்ட மீம லக்குணு கரகான பப்புவாட்ட ஹத்தரட்ட பெதலா ஏகட்ட அங்கால் பாகியாக் மெஹங்காசி அங்கால் பாகியாக் சா புருளங்கால் பாகியாக் வித்திய ரெக்கத்து கருப்பு மீம் மே வித்தியர லக்குணு கரகானோ இது பசி மம அணிகூத் மிமிட்டிங் லக்குணு கரகான் தமாய் ஹதானே சந்தா மித்தன அங்கால் தெக்க ஹமாரக் தமாய் லக்குணு கரகான் பொடி பாபெக்ட நிசா எத்தனை தான் பார்த்துட்டு மாம இன தாக்கா உசட்டு அங்கால் பாகியாக் எகத்து கருப்பு மீம் லக்குணு கரகானோ இந்த தாக்கா உசர் அங்கால் பாகியாக எகத்து கருப்பு மீம் லக்குணு கரலா மென மே வீதியட்ட இன ரேகாவை அந்த கானோ ஏ இனரேகாவ மத்த இனவாட்ட ஹத்தரட்ட பெதலா ஏக்கட்ட மெஹங்காசி அங்கால் பாகியாய் புருளங்கால் பாகியாய் எகத்து கருப்பு அகே லக்குணு கரகான இது சூடிலாமே கிந்தா பப்புவ இன உக்குல மென மேக்கின மிமி சேரம சமானாய் இது மே பபாகெத்த ஹெமாய் மே சைஸ்டாட்டு கானுவத்த ஹெமாய் இது ஏ விதிர மம லக்குணு கரகான ஈட பாசே மென மே விதிர இன கொட்டசிங் அங்கால் பாகியாக் வகை பிரமாணியாக் ஓட புழுவாங் ஹெட கரல அந்தகான இத்தோட அப்ப யார அந்தமே எல்லா வேட்டையும் வளாக்குவாகான புழுவா இது அப்பி தேங்க தானே அப்ப கட கொட்ட சேர்ந்தகான இது மென மே விதிட்டு ஹரி மெத லக்ஷயம் ஆகான எத்தனை தான் எத்தூள் பெத்தராங்கால் காலாக் மே விதிர லக்குணு கருகின மென மே விதிர் அத் காட்ட அந்தகான புழு இது மேக்கு வேண சக்கரான என்ன ஹெமாமா அத் காட்ட எக்கமா பிரமாணிட்டு தமாய் கொட்டாஸ் தேக்கேம அரகான்னு இட பாசி மென மே விதிர மங்கங்கள் காலாக்கு வகை பிரமாணையாக குடிங் அடு கரகான்னா மொக்கது மேக்கு அத்ராஹித்தவ தமே மம்மகான்னு ஒய அத்தேக்கதாகான்னா மே விதிர அடு கிரீமா கரான்னு எப்பா மம அத்ராஹித்தவ மகான்னு சா தமாய் மே விதிர அங்கால் காலக்கு வகை பிரமாணையாக மம அடு கரகாத்தே இட பாசி மென மே விதிர தவத் அங்கால் காலாக்கு வகை பிரமாணையாக மே விதிட உரஹிச பஹாத்கரல மம அந்தகான இது லொகு பிரமாணையா சூடிலாம மேக்கிட்டு இருந்தா உரஹிச பஹாத்கரானே நெஹே இது ஒயாட்ட புழுவாங்க மேக்க உரஹிச பஹாத்கரானே நெத்தோ மூணாத் கரகான இது வரதின்னு நெஹே மக்கது சூட்டிலாம இட்டு இருந்தா எம லொக்குவோட்ட மிமி பலப்பான்னே நெஹே இது ஏ ஹிந்த ஓட்ட உரஹிச பஹாத்கரான் நெத்தோமே அந்தகான புழுவாங்க இட பாஸ்து மம்மே ஆக்காரேட கார கேம்புர அங்கால் தேக்க ஹமாரக்குத் இட்டு பசக்கார தேக்க ஹமாரக்குத் இதிரி பசக்கார அங்கால் துணக்குத்தமாய் மே வித்தியட்ட அந்தகான இட பாசி மம மே வித்தியட்ட கொட்டாஸ் தேக்கம ஏக்கம பிரமாணையும் கப்பாகானவா மூலிம்ப பிட்டு பச பழுவே மிம்மி ஹரஹா தமாய் கப்பாகானே ஈலங்க தேத்தமாய் மம்மி அது மீது டாட் பாவிச்சுக்கிறேனே இது ஏகாத் பொடிலாம எக்டு இந்த தமாய் மம டாட் பாவிச்சுக்கிறானே நேத்துவ மே வித்தியட்ட கரகாத்தே இது பசு மாம அனைத் எக கோட்ட சாக்கியங்கிறகேன ஏ கோட்டஸ் மத்த மே விதிட்டு இதிரி பச கார எம்புற வெடியேன் கப்பா காணோம் இது பசு மாம சாய கோட்டச தமாய் மே விதிர கப்பா காணேன் சாய கோட்டச கொட்டாஸ் தெக்கட தமாய் ஹதாகானே பலவெளி கோட்டச அங்கால் தாயா குசட்டு தமாய் மாம அரகானே
මෙයාකාරයෙන් තියනවා ගන්න. ඉතින් එතකොට අපිට කපා ගන්න පහසුයි. 10ක් කුසට ගන්න හින්දා ඒකට උඩින් මෙහෙන් අඟල් මෙහුන් වාසි භාගයක් මෙහුන් වාසි සඳහා අඟල් භාගයක් සහ යට කොටස මෙහෙන්න අඟල් භාගයක් විදිහට එකතු කරගෙන අඟල් 11ක කොටසක් මේ විදිහට මම කපා ගන්නවා. ඉතින් ඒකේ පළල ඔයාලට කැමති විදිහට හදා ගන්න පුළුවන්. මං ඉන මිම්මට වඩා අඟල් 5ක් වැඩිපුර තමයි මේ විදිහට පළවෙනි කොටසේ පළල අරගෙන තියෙන්නේ. ඊට පස්සේ දෙවෙනි කොටස තමයි මම මේ කපා ගන්න හදන්නේ. සාය කොටස මං ඔයාලට කොටස් දෙකකට තමයි ගන්න කියලා. ඒකේ දෙවෙනි කොටස තමයි මම මේ කපා ගන්න හදන්නේ. ඉතින් අද මම පාවිච්චි කරන්නේ වෙනත් ඇඳුමක් මහපු රෙදි කොටසක ඉතුරු රෙදි ටික. ඉතින් ඒ හින්දා තමයි මේ විදිහට කොටස් කොටස් පාවිච්චි කරලා මම මේ විදිහට මට අවශ්‍ය කරන රෙදි ටික කපා ගන්න. ඉතින් මේ විදිහට මුලින්ම ඇද ඉවත් කර ගන්නවා මම රෙදි කොටසේ. ඇද ඉවත් කරගෙන මේ විදිහට අඟල් 6ක කොටසක් තමයි කපා ගන්න. ඉතින් මේ කපා ගනිද්දී මෙතනදිත් මම වැහුම් වාසි වලට අඟලක් එකතු කරලා තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහේ කොටස් දෙකක් මම කපා ගන්නවා. පළවෙනි කොටස සඳහා. ඊට පස්සේ මම දැන් හදන්නේ මේකට අවශ්‍ය කරන පිටුපසට ගැට ගැහිම සඳහා අවශ්‍ය කරන රෙදි පටි කොටස් දෙක හදා ගන්න. ඉතින් මේක පිටුපසට ගැට ගන්න තමයි මේ කොටස් කපා ගන්නෙ. ඉතින් ඔයාට පිටුපසට ගැට ගන්න පටියක් දාගන්නේ නැත්නම් මේ විදිහේ කොටස් කපා ගැනීමක් කරන්න අවශ්‍ය නැහැ. ඉතින් මෙන්න මේ විදිහට මම ගාන්ටම ඇද ඉවත් කරලා මේ කොටස් කපා ගන්නවා. ඉතින් පිටුපසට ගැට ගන්නත් කොටස් දෙකක් අවශ්‍ය වෙනවා. ඒ කොටස් දෙක තමයි මේ කපා ගන්න. මං අඟල් දෙක හමාරක් පළලට වගේ තමයි මේ කොටස අරගත්තේ. ඉතින් ඔන්න විදියට මට අවශ්‍ය කරන කොටස් ඔක්කොම දැන් කපාගෙන තියෙන්නේ. මම දැන් හදන්නේ ඇඳුම මහ ගන්න. ඉතින් හරිම ලේසියෙන් හරිම ඉක්මනින් මහ ගන්න පුළුවන් ඇඳුමක් තමයි අද මං ඔයාලට කියලා දෙන්නේ. මුලින්ම අපිට කරන්න තියෙන්නේ මේ විදියට කර කොටසේ ඉදිරිපස හැට්ටි කොටසේ කර සහ අත් හැඩයන් අත් කට ප්‍රමාණයන් මේ විදියට නිමා කරලා මහ ගන්න ඕන. ඒ සඳහා මම අද පාවිච්චි කරන්නේ බයස්. ඉතින් මෙන්න මේ විදියට කහ පාටින් තමයි බයස් පටි කපා ගන්න. ඉතින් බයස් කපන හැටි ඔයාලා දන්නානේ. රෙදි කොටස කෙලින් අතර කපන්නේ නැහැ. මෙන්න මේ විදියට ඇදේට තමයි අපි බයස් පටි කපද්දි කපන්න ඕන. එතකොට තමයි අපිට මේක ගුලි ගැහෙන්නේ නැති වෙන්න, රැලි වෙන්නේ නැති වෙන්න පහසුවෙන්ම මහ ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදියට ඇදේට තමයි කපා ගන්නේ. ඔන්න ඔය විදිහට මම බයස් පටි ටිකත් කපා ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට බයස් පටිය දෙකට නමලා මෙන්න මේ විදිහට අත් කට හැඩයන් වලට සහ කර හැඩයන් වලට මේ විදිහට ලස්සනට මහ ගන්නවා. ඉතින් මේ විදිහට වැඩි කොටස් කපලා ඉවත් කර ගන්න. ඊට පස්සේ තැනින් තැන කට් මාක් දා ගන්න. දාගෙන ඉවර වෙලා නැවත වතාවක් මේ කහපාට රෙදි කොටස, එහෙම නැත්නම් අපේ බයස් පටිය හොඳ පිට පැත්තට හරවලා ඔයාලට මෙන්න මේ විදියට මහ ගන්න තමයි තියෙන්නේ. ඉතින් ඒ විදියට ඔයාගේ හැට්ට කොටස් දෙකේම ඉදිරිපස පළුවේ සහ පිටුපස පළුවේ කියන කොටස් දෙකේම කර හැඩයන් සහ හත් කට හැඩයන් මේ විදියට ඔයාට නිමා කර ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ආකාරයට ලස්සනටම අපිට ගන්න පුළුවන්. ඉතින් මං අද කහපාටින් බයස් පාටි පාවිච්චි කරා අපේ ඇඳුමට ලස්සන නිමාවක් ඒ තුලින් ලැබෙන නිසා. ඉතින් ඔන්න ඔය විදිහට මම කොටස් දෙකේම අත් කට හැඩයන් සහ කර හැඩයන් මේ විදිහට බයස් අල්ලලා ලස්සනටම මහගෙන තමයි තියෙන්නේ. දැන් අපි හදන්නේ මං වාට කිව්වනේ අපි සාය කොටස කොටස් දෙකකින් ගන්නවා කියලා. මේ සාය කොටසේ යටම කොටස සඳහාත් මේ විදිහට කහපාටින් පටියක් අල්ලා ගන්න. එතකොට අපේ ඇඳුම ගොඩක්ම ලස්සන වෙනවා. ඉතින් ඔයාලා මුලින්ම ඇඳුම දැක්කනේ. ඉතින් ඒකෙදිත් ඔයාලා දකින්න ඇති යට වාටිය සඳහා මේ විදිහට මම කහපාට රෙදි කොටසක් අල්ලාගෙන තියෙනවා. ඉතින් අන්නේ රෙදි කොටස තමයි මම මේ විදියට මහගන්නේ. ඉතින් ඒකෙදිත් මම මුලින්ම කරන්නේ කණ පිට පැත්තෙන් මෙන්න මේ විදියට තියාගෙන මහගෙන යනවා.
මේ විදිහට කන පිට පැත්තෙන් තියාගෙන මහගෙන ගිහිල්ලා ඒකෙදි ඊට පස්සේ මම මේ ආකාරයට හොඳ පිට පැත්තට හරවාගෙන මහගෙන යනවා. ඉතින් මතක තියාගන්න මේ බයස් අල්ලා ගනිද්දී ඔයාලට මේ බයස් පටියේ පාටින් නූල් පාවිච්චි කරන්න ඕනේ. නැත්නම් අපි අර ගෞමේ පාටින් පාවිච්චි කරොත් ඒක වරදිනවා. ඉතින් මේ විදිහට සම්පූර්ණ පටි කොටස් දෙකම හදා ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේක රැලි කරගන්න තමයි හදන්නේ අපේ පළවෙනි සාය කොටසේ ප්‍රමාණය සඳහා. ඒ සඳහා මම මැෂින් එකේ ටෙන්ෂන් එක පහට දාලා මේ විදිහට නූල් ඇදගෙන මෙන්න මේ ආකාරයට මම රැලි කර ගන්නවා. ඉතින් අපි මේ රැලි කරගනිද්දී අපේ පළවෙනි සාය කොටසේ පළල ප්‍රමාණයට තමයි රැලි කර ගන්න ඕන. එතෙන්දී ඔයාලට පැහැදිලි ඇති අනිවාර්යයෙන්ම ඔයා එහෙනම් පළවෙනි කොටසේ පළලට වඩා දෙවෙනි කොටසේ පළල වැඩි කරලා ගන්න ඕන. මම අද ගත්ත අඟල් 10ක් වැඩිපුර. ඒ කියන්නේ පළවෙනි කොටසේ සාය කොටසේ පළවෙනි කොටසේ පළලට වඩා අඟල් 10ක් පළලට මම මෙන්න මේ රැලි කරගත්ත කොටස ගත්තා. එතකොට අපිට හරිම ලස්සනට මේ විදිහට රැලි ටික හොඳට විහිදිලා යන විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් මම දැන් හදන්නේ අපේ අර පළවෙනි සාය කොටසත් එක්ක අපි දැන් හදාගත්ත කොටස සම්බන්ධ කරගන්න, එහෙම නැත්නම් මූට්ටු කරගන්න. ඉතින් මේ විදිහට ඒ අවශ්‍ය කරන ප්‍රමාණයට ගාන්ට හදාගෙන ඔයා මහ ගන්න ඕන. ඉතින් මේ විදිහට ඔයාට තව දෙයක් තමයි මේ ඇඳුම රැලි වැඩි වෙන තරමට ගොඩක්ම ලස්සනයි. රැලි වැඩි වෙන්න ඔයාට 10ක් නෙමෙයි 15ක් එකතු කරත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ ඇඳුම චූටි බබෙක්ට මහන නිසා රැලි වැඩි වෙන තරමට ඇඳුම ලස්සනයි. ඉතින් මෙන්න මේ විදිහට ඔයාගේ කොටස් දෙකම එකිනෙක මත තියලා මේ විදිහට සම්බන්ධ කරගන්න ඕන. ඉතින් බලන්න හරිම ලේසියෙන් මහගන්න පුළුවන් ගවුමක්, වැඩි වෙලාවක් යන්නෙත් නැහැ. ඉතින් ඔන්න ඔය ආකාරයට තමයි මම දැන් කොටස් දෙක එකිනෙක සම්බන්ධ කරගෙන තියෙන්නේ. ඊට පස්සේ අපි දැන් හදන්නේ අපේ මේ සාය කොටස සම්පූර්ණයෙන්ම රැලි කරගන්න. දැන් අපි සාය කොටසම හදාගෙන තියෙන්නේ. ඒ සාය කොටස නැවත වතාව මේ උඩ පළවෙනි කොටසෙන් රැලි කරගන්න ඕන අපේ 70 කොටසේ ඉන ප්‍රමාණයට. මොකද ඒකත් අපි රැලි කරලා තමයි අල්ලගන්නේ. ඉන ප්‍රමාණයට මේ විදිහට රැලි කරගන්න ඕන. මෙන්න මේ ආකාරයට රැලි කරගන්න ඕන. මෙන්න මේ ඉන කොටසේ ප්‍රමාණයට, මෙන්න මේ ඔයාලට පෙන්වන 70 කොටසේ ඉන කොටසේ ප්‍රමාණයට තමයි මේ විදිහට රැලි කරගන්න ඕන. ඉතින් මේ විදිහට රැලි කරගෙන දැන් අපි 70 කොටස සහ සාය කොටස කියන කොටස් දෙක මෙන්න මේ ආකාරයට මූට්ටු කරගන්න ඕන. ඉතින් ඔයාලට පැහැදිලි ඇති දැන් කොහොමද අපි මේ කොටස් තුන එකිනෙක මත සම්බන්ධ කරගන්නේ කියලා. ඉතින් හරිම ලේසි, අමාරු නැහැ. ඉතින් ඔයාලට චූටි බබෙක්ට නෙමෙයි, මේ මම කියලා දුන්න විදියට ලොකු කෙනෙක්ට උනත් ඇඳුමක් මහගන්න පුළුවන්. එයාගේ මිමි ප්‍රමාණ, සයිස් එක, ඝන රෙදි ප්‍රමාණය, ඒ දේවල් විතරයි වෙනස් වෙන්නේ. වෙන කිසිම වෙනසක් වෙන්නේ නැහැ. මේ ආකාරයෙන්ම මහගන්න පුළුවන්. ඉතින් දැන් මම හදන්නේ පිටුපසට ගැට ගැහිම සඳහා පාවිච්චි කරන පටි කොටස් දෙක හදාගන්න. ඉතින් මේ විදිහට කන පිට පැත්ත උඩට එන්න, මේ විදිහට හොඳ පිට පැත්ත ඇතුළු පැත්තට එන දෙකට නවාගෙන මුලින්ම මම මෙන්න මේ ආකාරයට මහගෙන යනවා. මේ ආකාරයට මහගෙන ගිහිල්ලා ඔයාල ළඟ තියෙන ඔයාලට පහසු ඕනෑම දෙයක් පාවිච්චි කරලා ඔයාට පුළුවන් මේක හොඳ පිට පැත්තට හරවගන්න. ඉතින් මම මෙන්න මේ ආකාරයට තමයි මේක හොඳ පිට පැත්තට හරවගන්නේ. ඉතින් ඒක ඔයාලට පහසුම ඕනෑම ආකාරයකට කරගන්න පුළුවන්. ඉතින් මේ ආකාරයට ඔයාල පිටුපස පළුව සඳහා පාවිච්චි කරන, ගැට ගැසීම සඳහා පාවිච්චි කරන කොටස් දෙකම හදා ගන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට ඊට පස්සේ එක් කොනක් මෙන්න මේ විදිහට ඇතුල් පැත්තට දාගෙන ලස්සනටම ඔයාට මහගන්න පුළුවන්. ඉතින් ඔයා මොකද එක පැත්තක් විතරක් මහගන්නේ, අනිත් පැත්ත ඇතුල් පැත්තට එන හින්දා මේ එක පැත්තක් විතරක් මහගත්තම ඇති මේ විදිහට. ඉතින් ඔයා ඒ විදිහට ඔයාගේ අනෙත් පටි කොටසත් හදා ගන්න ඕන. බලන්නකෝ මේ විදිහට ඔයාට ලස්සනටම ඔයාගේ පටි කොටස් දෙක හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ මැහිච්ච මූටු වෙච්ච තැන් ඔයාට ඕලොක් කර ගන්න පුළුවන්. මොකද චූටි ළමයෙක්ට හිඳ නැත්තම් ඇඟට හිටිද්දි අපහසුතාවයක් එයාට දැනෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඕලොක් කරගෙන ඇවිල්ලා ඊට පස්සේ මම හදන්නේ කොටස් දෙක එකිනෙක මත තියලා මූටු කරගන්න.
සම්පූර්ණ ගවුම එකිනෙකට මූට්ටු කරගන්න. මුලින්ම මම මෙන්න මේ විදියට උරහිස් වලින් මූට්ටු කරගන්නවා. ඉදිරිපස පළව සහ පිටුපස පළව කියන කොටස් දෙකම මේ විදියට මම උරහිස් වලින් මූට්ටු කරගන්නවා. ඉතින් මෙන්න මේ විදියට උරහිස් වලින් මූට්ටු කරගෙන ඊට පස්සේ මම හදන්නේ දෙපැති මූට්ටුව දාගන්න. දෙපැති මූට්ටුව දාගනිද්දී ඔයා අර හදාගත්ත පටි කොටස් දෙකෙන් අරගෙන ඒකෙන් එකක් අරගෙන මෙන්න මේ විදියට ඇතුල් පැත්තෙන් තමයි තියාගන්න ඕන. නැවත බලාගන්න මෙන්න මේ විදියට ඇතුල් පැත්තෙන් තමයි අපි තියාගන්න ඕන. පටිය ඇතුළට මේ විදියට දාගෙන තියාගන්න. තියාගෙන මෙන්න මේ විදියට ඔහට මහගෙන යන්න තමයි තියෙන්නේ. ඉතින් අපි හරියටම කරගත්තනම් මෙන්න මේ විදියට අපේ මූට්ටු වෙච්ච තැන් අපේ ඇඳුම ඉවර වෙන කොටස ඒ හැම තැනක්ම මේ විදියට ගාන්ටම ඉවර වෙනවා. ඉතින් ඔයාලට ලස්සනටම මේ විදියට ඇඳුම කරගන්න පුළුවන්. අනෙත් පැත්තත් ඒ විදියටම ඔයාලට මූට්ටු කරගන්න තමයි තියෙන්නේ. අනෙත් කොටසත් ඒ විදියටම පටි ඇතුල් පැත්තට වෙන දාගෙන ඔයාට මහ ගන්න පුළුවන්. ඉතින් බලන්නකෝ හරිම ලස්සනට හරිම නීට්ටකට අපි ඇඳුම කරගෙන තියෙනවා. ඉතින් දැන් ඔයාට පුළුවන් මේක දෙපැති මූට්ටුව සහ උරහිසුත් ඕලොක් කරගන්න. ඉතින් ඕලොකයක් තියෙන කෙනෙක් නම් ඕලොක් කරගන්න. ඉතින් ඔන්න ඔය විදියට අපිට අපේ ඇඳුම මේ විදියට ලස්සනටම මහලා අවසන් කරන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඔයාට මේ වීඩියෝ එකත් පොඩි හරි ප්‍රයෝජනයක් වෙන්න ඇති කියලා. ඒ නිසා ඔයාලගේ වටිනා අදහස පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. තවත් මැහුම් ඉගෙන ගන්න ආස වගේ යාළුවෝ ඉන්නවනම් එයාල අතරත් මේ වීඩියෝ ෂෙයා කරන්න. මොකද ඒක යාලටත් ලොකු උදව්වක් වේවි. ඉතින් ඔන්න බලන්නකෝ හරිම ලස්සනට අපි අපේ ඇඳුම කරගෙන තියෙනවා. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.